මම ඇව ස්ලිම්ලයින් බොක්සිං සමාජයට එක්කව් කරගත්. එවෙලි අනුරුද්ධ රත්නායක මංජු වන්නියාරච්චි කමල් සමීර වැනි ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් ශ්‍රී ලංකාව වෙනුවෙන් අපි ඔලිම්පික් තරගාවලියකට මුහුණ දෙන්න යොදවාගෙන හිටිය. අනුෂා සහ ඔහුගේ රග කණ්ඩායමේ කිහිප දෙනෙක් කාන්තා බොක්සිං තරගාවලියකට මම එහිදී යොමු කළා. පළවෙනි වසරේදීම අනුෂා ජාතික ෆ්ලයිවේට් තරගෙන් ජය ලැබුවා. මම දැනගත්තා එදා අනුෂා ජාත්‍යන්තර තලයට බොක්සිං වලින් යනවා කියලා. 2001 තමයි මම මගේ ෆයිට් එක ඉස්සල්ලාම කරන්නේ මේ රොයල් කොලෙජ් එකේ. මම හිතන්නේ මම ෆයිට් තුනක් විතර කරා. ඒ අවුරුද්දේ මම නොවිසස් චැම්පියන්ෂිප් තමයි ඉස්සල්ලාමගේ ආධුනිකයන්ගේ බොක්සිං තරගාවලිය. ඒකෙදී මම ෆයිට් තුනක් විතර ගහලා බෙස් බොක්සර් වෙලා මගේ ගෝල්ඩ් මෙඩල් එක ගන්නවා. මම ඒ වෙනකොට ලංකාවේ බොක්සිං ගහපු අය ගොඩක් හිටියා. ඒ කියන්නේ මම සෙකන්ඩ් ලේයර් එකේ වගේ ඉන්නේ. ෆස්ට් ලේයර් එකේ ගහපු අය මේ තෙක්කත් ගහලා මම දිනුවා. එතකොට මම ඒ වෙනකොටත් මම ඇත්තටම ලංකාවේ චැම්පියන් වුණා. ඒක තමයි මම මේ මගේ ආරම්භය. මේ භූමිය තුළ මේ ජිම් එක ඇතුළේම තමයි ඇත්තටම මට අත් දෙකට මගේ ග්ලව්ස් දෙයක් වැටුනේ. මං එදා මට මතකයි මං එදා මේ මොනවා හරි මගේ හිත ඇතුලේ මේ යම්කිසි දෙයක් තෙරපුණා වගේ මට මතකයක් තියෙනවා. මේකෙන් මං කොහොම හරි යන්න ඕනේ. මොකද ඒ වෙනකොට ඩයන්සර් ගොඩාක් මේ බොක්සිං වලට ගොඩාක් උපකාර කරමින් මේක වැඩි දියුණු කරන්න ලංකාවට මෙඩල් එකක් ගේන්න මේකේ ලොකු ට්‍රයි එකක් දෙනවා පෙවුණා. කැම්පස් යන එක පැත්තකින් දාලා ඉතින් ග්ලව්ස් දෙකරන් ප්‍රැක්ටිස් කරන්න ගත්තා. ඊට පස්සේ ඔහොම ප්‍රැක්ටිස් කරගෙන ඉන්න කාලය තුලදී රගර් සහ මේ බොක්සිං කියන ක්‍රීඩාව දෙකම එකම අවුරුද්දේ ශ්‍රී ලංකාව නියෝජනය කරලා ඉස්සල්ලාම ලංකාවට කාන්තාවක් ගේන මේ පළවෙනි මෙඩල් එකක් මට ගන්න පුළුවන් වුණා. ඒක තමයි ඇත්තට මගේ 2002 සෙකන්ඩ් ඒෂියන් චැම්පියන්ෂිප් ඉන්ඩියාවේ තිබුණේ. මම හිතන්නේ මට පළවෙනි වතාවට හම්බුනේ ජපන් ගර්ල් කෙනෙක්ද කොහෙද. මං මේ ඇත්තට මට එක්ස්පීරියන්ස් නෑ, ලංකාවේ ගහගත්තු එක්ස්පීරියන්ස් ටික විතරයි. හැබැයි මම දිනුවා. ඉතින් ඒ තම ඒක තමයි ආව ගමන. හැබැයි මේ එයිට කලින් මම මේ ලංකාවේ සෙල්ලම් කරලා ආමි එකද පොලිසියද එයාපෝස්ද මට එහෙම මොනවත් තිබුණේ නැහැ. මම හැමෝටම ගහනවා, නැග්ගොත් අනිවාර්යෙන් ගහනවා තමයි. ඒක දෙකක් තිබුණේ නැහැ. ඒක ගහන්නම තමයි යන්නේ දිනුව හැම වෙලේම. කියන චරිතේ මට අමතක කරන්න බෑ කොහොමඩවත් මේ අවස්ථාවේ. තවත් එක් මහත්මා ගාන්ධි කෙනෙක් තමයි ඇත්තටම ඩයන්සර් කියන්නේ. මම මෙතෙන්ට මේක කිය කියා එන්නේ මව් වගේ මේ ගමේ හැදුණු වැඩි පුංචි චරිතයක් අද ලෝකේ ජය ගන්න කොච්චර මන්ට පුළුවන් වුණාද කියන එකයි තියෙන වැදගත්කම. ඇත්තමයි මේ අවස්ථාවේදී අපි කියන්න ඕනේ මගේ මුල්ම කෝච් තමයි හර්ෂ කුමාර. එයත් අපේ සීනියර් බොක්සර් කෙනෙක්. දැන් නම් එයා ෆෝමර් බොක්සර්. එයාගෙන් තමයි ඇත්තම මුල් හවුහරණේ ලැබුණේ. කොහොමද මේ බොක්සිං ගහන්නේ, කොහොමද මේක ඇත්තම එන්වයරන්මන්ට් එක කියලා දුන්නේ එයා තමයි. ඊට අමතරව මේ අවස්ථාවේ මතක් කරන්න ඕනේ අමුණුගම සර්. අමුණුගම අයියා තමයි ඇත්තම අපිට හැමදේම හර්ෂ අයියාගේ ඉඳගෙන ඒ කෝච් ලගේ තියෙන ඩියුටි ඔක්කොම කරේ එයා තමයි. දැනටත් අපේ ටීම් එකේ එයා සීනියර් කෝච් කෙනෙක් විදිහට අපේ බොක්සර්ස්ලාට පුහුණු වීම කටයුතු දෙනවා. ක්‍රීඩකෙක් හැටියට
බොහෝ කියන්නේ කරන්න පුළුවන් හැම කැපවීමම මෙතන කරා. ඒකෙන් ආපහු 2003 වසරේ මට තායිලන්ඩ් තායිවාන් වල තිබුණ ඉන්ටර්නැෂනල් ටූර්නමන්ට් එකක්. ඒකෙන් මට බ්‍රොන්ස් එකක් ආපහු හම්බුණා. මම 2006 වසරේට එනවා. එතකොට 2006 වසරේ වෙනකොට මම අවුරුදු 5ක ඉතර එක්ස්පීරියන්ස් එකක් තියෙන බොක්සර් කෙනෙක්. එතකොට මට වටපිටාව තේරෙනවා, මට අත්දැකීම් තිබුණා. මම හැම වෙලේම පිරිමි ළමයි එක්ක තමයි ට්‍රේනින් කරේ. මම මගේ සීනියර්ස්ලා කොහොමද ගහන්නේ, යාලා මොන හાર્ඩ් වර්ක්ද කරන්නේ, යාලා මොන මොන මූවමන්ට්ද තියෙන්නේ, යාලා කොහොමද දිනන්නේ, යාලා ෆයිට් එකට යන්නේ කොහොමද, යාලා කන්නේ බොන්නේ යන්නේ ඉන්නේ කොහොමද, හැමදේම මම ඉගෙන ගන්න ගත්තා ඒගොල්ලන්ගෙන්. මෙතනදී කියන්න ඕනේ අපිට ලංකාව ගැන ඇත්තටම මම ලංකා අපි ලංකාවට ආදරේ. අපි ලංකාවේ ජීවත් වුණු මිනිස්සු හැටියට අපිට ලොකු වගකීමක් තියෙනවා මේ ලංකාවට දෙයක් කරන්න ඕනේ කියලා. හැබැයි අපේ හිතේ ඒක නෙමෙයි තිබුණේ. ඒකයි වැඩේ කියන්නේ. අපිට උමනාලා දුන්නේ අපි ඩයන්සර්ට මෙඩල් එකක් ගේනවා කියලා. ඒක මම ඒක තව කෙනෙක් කිව්වොත් කියන්න පුළුවන් ඔක වැරදි කියලා. නමුත් ඒක තමයි ඇත්ත. ඒක ඇත්ත කියන්නේ මම හැම වෙලේම රින් එකට නැග්ගේ මම ඩයන්සර්ට මෙඩල් එකක් අරන් දෙනවා කියලා. ඒක මගේ අම්මටත් නෙමෙයි, මගේ තාත්තටත් නෙමෙයි. මගේ වෙන කිසි මං ආදරය කරන කිසි කෙනෙකුටත් නෙමෙයි මේ මෙඩල් එක. මං ගන්න ට්‍රයි කරේ. මං ඩයන්සර්ටයි මේක දෙන්නේ. ඒකටයි මම මේ නගින්නේ. මම වෙන මගේ වෙන ෆියුචර් මොනවද බලාපොරොත්තු වෙන්නේ නැහැ. මෙඩල් එකයි මං ඩයන්සර්ට මේ කරම් මෙඩල් එක කරන් දෙන්න. ඒකයි මගේ ට්‍රයි එක තියෙන්නේ. කියලා ඒ වගේ මේ ආකල්පයක් තමයි අපේ එම්එස් එකේ හිටපු අපේ සියලුම මේ ක්‍රීඩික ක්‍රීඩිකාවන්ගේ වගකීම් වෙලා තියෙනවා. ඩයන් සර්ුත් එක්ක ආපු ගමනේ අපිට නැෂනල් මම 2001 ඉඳලා 2001 ඉඳලා 2016 වෙනකම් නැෂනල් චැම්පියන් මම පෙරදුන්නේ නැහැ. ඇත්තනම් මම ඔය තියෙන මේජර් මීට් එකකවත් ලංකාවට පෙරදිලා නැහැ. එතකොට ඒ වගේ හොඳ චැම්පියන් කෙනෙක් වෙන්න මේ මට වාසනාව ලැබිලා තියෙනවා. ඒ කියන්නේ මම ඇත්තටම දන්නවා මගේ ඒක ස්කිල් එක මම ගොඩක් කැපවීම කරා. මම හදවතට එකඟවමයි මේ හැමදාම ප්‍රැක්ටිස් කරේ. මේ ගහකොළ මේ ඇලදොර මේ මේවට කතා කරන්න පුළුවන් නම් මේ පංචින් බෑග් වලට කතා කරන්න පුළුවන් නම් මම මේවත් එක්ක කොච්චර ඔට්ටුනාද, මම කොච්චර ලේදහඩිය හින්දද, මම කොච්චර නොකා හිටියද, ඒ හැමදේම මේ හැමතැනම ලියවිලා තියෙනවා. ඒක තමයි ඇත්ත කතාව. කොහොම වෙනකොට 2006 කියන්නේ ඇත්තටම මම මුල ඉඳන්ම කියාගෙන ආවා මම සාමාන්‍ය ඉතිහාසෙට එක් කරන මේ දේවල් තමා කරේ කියලා. එතකොට මම ඉතිහාසෙට එක් කරන අදටත් ඉතිහාසෙ රන් අකුරින් ලියවිලා තියෙනවා. මම 2006 ඒෂියන් චැම්පියන්ෂිප් එකේ গোল্ড එකක් ගේනවා. මට ෆයිනල් හම්බෙන්නේ ඉන්දියා. හැබැයි මම ලොකු ෆයිට් එකක් දෙනවා. රටවල් 15ක් විතර තමයි ඒ අවස්ථාවේදී මේ අපිට තිබුණේ. මට මං හිතනවා මට ඒ වෙලාවේ අමුතු ජවයක් ඇති වුණා. මම දිනන හැඟීම, දිනන පිපාසය මොනවා වුණත් දිනන්න ඕනේ කියන දේ ලොකු එක්ස්පීරියන්ස් එකක් නෑ, ලොකු මතකෙකුත් නෑ. හැබැයි ගැහුවා මම ඒ ගහන්න, මම ඒ රෙඩි වුණේ වහිටම් මට මතකයි. මම වෝම් අප් කරේ කොහොමද, මම මගේ හිතේ මොනවද වැඩ කරේ, මම කොහොමද මේ ඒකට ප්‍රැක්ටිස් කරේ, කෑවේ බිව්වේ, හිතියේ, හිතුවේ, පැතුවේ හැමදේම මට අදත් මතකයි. හිතපු තැන, කාපු තැන්, බීපු තැන්, සෙල්ලම් කරපු රින් එක කොහොමද, ඒ වටේ කොහොමද, මම ගියේ කොහොමද, නැග්ගේ මම, ඉවර කරේ කොහොමද, හැමදේම මට මතකයි. ඉතින් ඒ වෙලාවේ මම දිනුවා. මං හිතන්නේ ඒක ලංකාවේ හැමෝම මිනිස්සු දැනගත්තා. එතකොට ඒක ලොකු දෙයක් වුණා ලංකාවට කරපු. එතකොට ඩයන්සර් ගොඩක් සතුටු වුණා, එම්එස් එකේ සතුටු වුණා, මං ගැන මිනිස්සු කතා කරන්න ගත්තා. එතකොට මට හිතුණා තව මට ගොඩක් දේවල් කරන්න පුළුවන් එක්කෙනෙක් මම කියලා. මම ඒෂියන් විතරයි දිනුවේ, මම ඒෂියන් විතරයි දැනගෙන හිටියේ. මම එතකොට වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකකට සහභාගී වෙලා හිටියේ නෑ. නමුත් මගේ සීනියර්ස්ලා සහභාගී වෙලා තිබුණා. එතකොට මට එක එක පිටරට වලින් කෝච්ලා ලංකාවට ඇවිල්ලා මට කෝචින් ෆැසිලිටි එක ලැබිලා තිබුණා. නමේ ගැන කතා කරන 2009 කියන්නේ මමයි මගේ සහෝදර ක්‍රීඩිකාවට හම්බුණා ගෝල්ඩ් මෙඩල් එක වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකක. වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකක් කියන්නේ ඒක වර්ල්ඩ් ඉන්ටර්නැෂනල් ටූර්නමන්ට් එකක්. ඒකේ රෂියාවල තිබුණේ. ඒකේදී වර්ල්ඩ් ඒ ලෙවල් එකේ මගේ සහෝදරියට, මගේ යාළුවට එයාට තිබුණා ගෝල්ඩ් මෙඩල් එක. ඒකම මට බ්‍රොන්ස් මෙඩල් එක තිබුණා. ඒ අවුරුද්දේ මට මෙඩල් දෙකක් තියෙනවා. ඇගේ ලොකුම ජයග්‍රහණය තමයි යුරෝපයේ තිබ්බ තරගාවලියකදී ශ්‍රී ලංකාවට රන් පදක්කමක් ගේන්නේ. මම දන්නා විදියට ක්‍රීඩිකාවක් වශයෙන්, බොක්සින් ක්‍රීඩිකාවක් වශයෙන් වැඩිම පදක්කම් ලංකාවට ගේන්න පුළුවන් වුණේ අනුෂා කුඩිතුවක්.
මම ඊට පස්සේ සහභාගී වෙනවා වියට්නාම් ඉතිබිච්චි ඒෂියන් ගේම්ස් එකකට. ඒකදි මට ආපහු බ්‍රොන්සයක් හම්බ වෙනවා. ඉතින් මං හිතන්නේ ඒක ගොඩක් ගේම්ස් එකක් කියන්නේ චැම්පියන්ෂිප් එකකට වැඩිය ගොඩක් වටින එක. එතකොට මම 11 නේෂන් ඒ ටූර්නමන්ට් එකේ එම්බෙක්ස් බොක්සර් වෙනවා. ඇත්තටම මං හිතන්නේ ඒක ලොකු ටාගට් එකක්. ලංකාවේ සමහර මේ ටූර්නමන්ට් ලංකාවේ අපේ අයට පේන්න අපිට ගහන්න නෑ. වෙන රටවල් වලට ගියහම අපේ අපිට අපිට පේන්න ගහන්න නෑ. නිකන් නැෂනල් මීට් එකක් විතරයි. නමුත් අර වගේ මේජර් මීට් එකක් කියන්නේ අපිට රෙස්පොන්සිබිලිටි එක වැඩි. මන් දිහා මුළු හැමෝම බලන් ඉන්නේ මන් දිහා. වෙන කිසිම ගර්ල් කෙනෙකුට මේ මීට් එකේ ගෝල්ඩ් මෙඩල් එකක් තිබුණේ නෑ. හැබැයි ඒ හැමෝම පරයා මම බෙස්ට් බොක්සර් වෙනවා. අනුෂා අනෙකුත් ක්‍රීඩිකාවන් උද්‍යෝගමත් කර සෑම් විටම ඔවුන්ට සහය දුන් නායිකාවක් වශයෙන් වැඩ කර ඒක තමයි අනුෂාගෙන් ගන්න පුළුවන් ලොකුම අත්දැකීම කියලා මට සාඩම්බරව කියන්න පුළුවන්. මම සීනියර් ක්‍රීඩිකාවක් හැටියට මං ලංකාවට මෙඩල් ගෙනාපු ක්‍රීඩිකාවක් හැටියට දුක් විඳ ක්‍රීඩකයෙක් හැටියට සතුරුන ක්‍රීඩිකාවක් හැටියට මට කියන්න තියෙන්නේ මම හැම වෙලේම මං මගේ මේ වචනේ තමයි මේ ආත්ම විශ්වාසය විශ්වාස කරන්න කියලා. ඒ මම එදායේ හැමතිස්සෙම මේ විශ්වාසය දිනාගෙන මාත් එක්ක හිතත් එක්ක ෆයිට් කර කර මම මේ ආත්ම විශ්වාසය මම විශ්වාසයක් කරගෙන තියෙනවා. ඒ විශ්වාසය කොච්චරද කියනවනම් හිතපු හැම තැනම මම මෙඩල් එකක් ගත්තා. මම හිතන්නේ මම මගේ සමස්ත ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට බොක්සින් නෙමෙයි හැම දෙයකටම හැම ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට කියන්නේ අපිට ලොකු හයියක් තියෙනවා. ශ්‍රී ලංකාව කියන්නේ හොඳ හයිය තියෙන මිනිස්සු. මම සියලුම ක්‍රීඩිකාවන්ට කියන්නේ විෂන් එකක් තියාගන්න කැපවීමක් කරන්න අවංකවම වැඩ කරන්න. අවංකව වැඩ කරේ නැත්නම් කවදාකවත් කිසි දෙයක් කරන්න වෙන්නේ නැහැ. ඉතින් මම හැමෝටම කියන්නේ ආත්ම විශ්වාසයේ විශ්වාසයක් කරගෙන රටට පේන්න නෙමෙයි රටට පේන්න ඕනේ. නමුත් තමුන්ට තමුන් විශ්වාස කරගෙන අවංකවම තමුන්ගේ ජොබ් එක කරොත් තමුන්ගේ ක්‍රීඩාවේ නියලුණොත් අපිට දිනන්න පුළුවන්. අනුෂාපුරිතෝ කියන්නේ මහා ලොකු චරිතයක් නෙවෙයි, පොඩි ගමක හැදිච්ච වැඩිච්චි තවත් එක් ගෑනු ළමයෙක්.